බලන්න කොයිතරම් උතුම් බුදු කෙනෙක්ද අපි සරණ යන්නේ. එදා ඇඳිවත නැති වී, සිහිසන් නැති වී දෙව්රම් වෙහෙරට පටාචාරා පැමිණෙද්දී සිහි අරගන්න නැගණිය කියලා කියනකොටම අර පිස්සන් කොටුවේ ගිහිල්ලා ඇඳේ ගැට ගහලා අවුරුදු ගණන් බෙහෙත් දෙන්න පිස්සුවකින් හිටියේ. ඒ පිස්සුව නැති වුණානේ පින්වතුනි. එක වචනයෙන් බුදුරජාණන් වහන්සේට පිස්සු නැති කරන වචන තියෙනවා. කතා කරන මිනිස්සු අතර ශ්‍රේෂ්ඨයි. පිස්සු හැදිච්ච අයට අපි කොච්චර කතා කරනවද උන් සනීප වෙන්නේ නෑ. බුදුරජාණන් වහන්සේ එක වචනයෙන් පිස්සු සනීප වෙනවා. රාගය නැමැති පිස්සු සනීප වෙනවා. ද්වේෂය නැමැති පිස්සු සනීප වෙනවා. මෝහය නැමැති පිස්සු සනීප වෙනවා. සංසාරේ යන මෝඩ මිනිස්සු සනීප වෙනවා බුදු වදනකින්.